Dhanushka bro YouTube channel එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකකට අදත් මම ගිහින් කියලා ඔක්කොම ආයිබෝවන් කියලා. මම අද ඔයගොල්ලෝ කතා කරන්න හදන්නේ කොහොමද ඔයගොල්ලෝ Facebook account එකක් හදාගන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද Facebook profile එකක් monetize කරලා කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලුවේ නැත්නම් මේ උඩ තියෙන කාඩ් එකෙන් හරි යට තියෙන description එකේ හරි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මම අද හදන්න යන්නේ කොහොමද web browser එකෙන් හදන එක. ඉතින් ඔයගොල්ලෝ ෆෝන් එකක් පාවිච්චි කරන ඔයගොල්ලෝ Facebook එකේ ඔයගොල්ලෝ desktop mode දාගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ Facebook app එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ Facebook account එකක් තියෙනවා මෙතන email එක password එක හරි log වෙන්න පුළුවන්. මම ඉතින් අලුතෙන්ම කරන්න. මෙන්න පහලින් ඔයාලට බලන්න පුළුවන් create account කියන එක. ඔයගොල්ලෝ click කරගන්න ඕන. ඔයගොල්ලෝ create account click කරගත්තාම ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ පුරවන වගේ තියෙන. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි නම මෙතන ඔයගොල්ලෝ නමේ දෙවෙනි කොටස ඔයගොල්ලෝගේ mobile number එක හරි email address එක හරි ඔයගොල්ලෝගේ password එක ඔයගොල්ලෝගේ උපන්දිනේ ඔයගොල්ලෝගේ ස්ත්‍රී පුරුෂ භාවය. ඉතින් මම මේ ටික පුරව ගන්නවා. ඒකල මම මෙතන ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්නවා. ඒකල මම මෙතන password එකකුත් ඔයගොල්ලෝ password එකක් ඇඩ් කරගන්න ඕන. ඔයගොල්ලෝ stone password එකක් ඇඩ් කරගන්න ඕන. ඉතින් මම කොහොමද Facebook එක 2 step verification on කරගන්නේ කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක මේ උඩ තියෙන කාඩ් එකෙන් හරි යට තියෙන description එකෙන් හරි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒකල මම මෙතන උපන්දිනය මම ඇඩ් කරගන්නවා. ඒකල මම මෙතන ඔයගොල්ලෝ මෙතන කැමති එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒකල මෙතන sign up කියන බටන් එක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න ඕන. ඒකල ඔයගොල්ලෝගේ ෆෝන් නම්බර් එකට FB එකෙන් verify කරගන්න කෝඩ් එකක් එනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක මෙතන type කරගෙන ඔයගොල්ලෝ verify කරගන්න ඕනේ. යන්කේ ආවේ නැත්නම් ඔයගොල්ලෝ මෙන්න මේ send SMS again කියලා එක දෙන්න පුළුවන්. ඉතින් මම මේ කෝඩ් එක මෙතන type කරගන්නවා. ඒකල මම continue කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඒකල ඔයගොල්ලෝ මෙතන okay දෙන්න ඕන. profile photo එකක් add කරගන්න යන්නේ. ඔයගොල්ලෝ මෙන්න මෙතන ඔයගොල්ලෝ මේ account කියන එකට ගිහින් ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕන. මෙන්න මේ ඔයගොල්ලෝ profile එකේ ලාංඡනය මෙන්න මෙතන ක්ලික් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කැමරාවක් වගේ ලාංඡනයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ ලාංඡනය ක්ලික් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙතන කැමති නම් ඔයගොල්ලෝ ප්‍රොෆයිල් ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මෙතන කවර් ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ කියනවා කොහොමද ප්‍රොෆයිල් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි වටිනවා කියලා හිතනවා. නොදන්න යාළුවෝ දැනගන්න ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු. සුබ දවසක්.